ජාලිය වික්‍රමසූරිය මහතාගේ තානාපති වරප්‍රසාද සම්බන්ධයෙන් ඇමරිකානු බලධාරීන් සිදු කරන හෙළිදරව්වක් අද දි අයිලන්ඩ් පුවත්පත වාර්තා කර තිබුණා. එම වාර්තාවේ දැක්වෙන්නේ ඇමරිකාවේ පුරවැසිභාවය ලබා ගැනීම සම්බන්ධයෙන් වන I-508 නැමැති එරට ආගමන විගමන පත්‍රිකාවක් ජාලිය වික්‍රමසූරිය මහතා විසින් 2014 වසරේ මාර්තු 25 වනදා පුරවා බහර දී ඇති බවයි. ඒ සමග ජාලිය වික්‍රමසූරිය මහතාගේ තානාපති වරප්‍රසාද අහෝසි වන බව ඇමරිකානු බලධාරීන් පෙන්වා දී ඇතැයි පුවත්පත් වාර්තාවේ වැරදුනක් සඳහන්. ඇමරිකාවේ හිටපු ශ්‍රී ලංකා තානාපති ජාලිය වික්‍රමසූරිය මහතාට එරෙහිව එරට බලධාරීන් විසින් නීති විරෝධී මූල්‍ය ගනුදෙනු සම්බන්ධයෙන් ජූරි සභාවක් ඉදිරියේ අධිචෝදනා නිකුත් කිරීමට කටයුතු කර තිබුණා.